මොනවද පේ කැරි හුත් එක පුතලා අම්මට හොකන්න. පාර පේන්න කවලම් කොරලා. අපි මෙහෙම කියන්නම් මං. පාන් කිරිත්තගේ. ඒ පේ ඩීසල් වගේ. හොඳට කියන්න. පාන් කිරිත්ති තමන්ගේ පාඩුවේ හුත්ත පළල් කරතෙයි. උන්ගේ පැටවුන් වටේට ඉඳගෙන අතේ කෙල කෙලාතෙයි. මේවා බල බල තනි කෑඳැත්තෙක් ගස් බෙනේක හුකතෙයි. පාන් කිරිත්ති හිකුම නවත්තා කේන්තියෙන් ආවා. කෑඳැත්තාගේ කළු පයි තඩියෙන් අල්ලා සෙලවුවා. ඊට පස්සේ ඌ ලටපට ගාලා අතේ කෙල කෙලාතෙයි. මේවා බල බල තනි කෑඳැත්තෙක් ගස් බෙනේක හුකතෙයි. අනුන්ගේ කිඹි වල ගඳ ඉඹ ඉඹ ඉන්නවට වඩා තමන් හුකන දේ හරියට හුකපන් කියලා කිව්වේ හඬා. සොර මං කෙටියෙන් ගැව්වේ. පියානෝ අපේ පියා වෙහි බේරෙන මහා වැස්සේ යකඩ තොප්පි ඉස්සර හිර වුණා. ටිකක් නෙවෙයි ගොඩක් එක්සෙන්ස් එක්ස් හරි. උත්සවය දෙහි පීඨයි. සෝමචලි ජය මා සර් මේ මම පළවෙනි ගෝලයා එක්සෙන්ස් එක්ස් හරි. කොහොමද ඔන්න? හී අහනවා අපේ පියා අම්මාලා රයි ගුණවර කපුගේ සර් මෙහෙම කියනවනේ. දවසක් පැන නැති නෑ ඔය සුදු නන්දෑයේ ගේ දොර වැහුවේ. ටඩං ටඩං ටඩං.